තික් කලාවට ආදරය කරන ඔයාව ආයුබෝවන් කියලා පිළිගන්නවා A9 Tech YouTube නාලිකාවට. අද මේ වීඩියෝ එකෙන් මම ඔයත් එක්ක කතා කරන්නේ Java Batik නිර්මාණයක් මුල ඉඳන් කොහොමද හරියට සිද්ධ කරගන්නේ කියන එක සම්බන්ධයි. ඉතින් මුලින්ම අපි නිර්මාණය සිද්ධ කරන්නට යන රෙදි කැබැල්ල මේ ආකාරයට ලී ෆ්‍රේම් එකකට සවි කරගන්නට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපි කරන්න යන නිර්මාණයට අදාළ මෝස්තරයක් අපිට තෝරගන්න සිද්ධ වෙනවා. ඉතින් මම සාම්පල් ටිකක් මේ පෙන්වන්නේ ඔය කට්ටියට බිත්ති සැරසිල්ලකට කොයි වගේ නිර්මාණද, ඒ වගේම තමයි ෂර්ට් එකක් වගේ කරනවා නම් නැත්නම් කුෂන් කවර් එකක් වගේ කරනවා නම් කොයි වගේ නිර්මාණද අපි මෝස්තරද තෝරගන්නට ඕනි කියන එක සම්බන්ධයෙන් තමයි මම මේ ඔය කට්ටියට සාම්පල් ටිකක් පෙන්වුවේ. මේ ආකාරයේ ලියවැල් උනත් අපිට බතික් නිර්මාණයක් සඳහා ඉතාමත් පහසුවෙන් යොදා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ නිර්මාණ යොදාන අපි කරමු ඉස්සරහ වීඩියෝ එකකදී කරමු කොහොමද බතික් නිර්මාණ කරන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි මේ බතික් මෝස්තරය පිටපත් කර ගැනීම සඳහා අපිට කාබන් කොලයක් වගේම පැන්සලක් අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු මේ රෙදි කැබැල්ල මතට කොහොමද අපි තෝරගත්ත මෝස්තරය පිටපත් කරගන්නේ කියලා. ඉතින් මේ පිළිබඳව මම පෙර වීඩියෝත් කරලා තියෙනවා. නමුත් ඔය කට්ටියට මේ පළවෙනි වතාවට මගේ වීඩියෝ බලන කෙනෙක් නම් ඔයාට දල අවබෝධයක් ගන්නට තමයි මම මේ ආකාරයට මේ දේවල් ඉතාමත් කෙටියෙන් කරලා පෙන්වන්නේ. ඉතින් මේ ආකාරයට කාබන් කොලේ තියලා ඉවර වෙලා අපි අවශ්‍ය මෝස්තරය පිටපත් කර ගැනීමක් සිද්ධ කරනවා. ඉතින් මේ ආකාරයට කාබන් කොලයක් තියලා අපි අවශ්‍ය මේ මෝස්තරය පිටපත් කර ගැනීම සිද්ධ කරන්නේ අපිට එකම විදිහේ මෝස්තර ගණනාවක්. ඒ කියන්නේ කුෂන් කවර කිහිපයක් අපි නිර්මාණය කරන්නට යනවා නම් එකම ආකාරයෙන් අපිට කුෂන් කවර කීපෙම නිර්මාණය කරගන්නට අවශ්‍ය නිසා තමයි අපි මේ ආකාරයට එකම රූපයක් මත කාබන් කොළ තියලා අපි මේ විදිහට පිටපත් කර ගැනීම සිද්ධ කරන්නේ. එහෙම නැත්නම් ඔයා බිත්ති සැරසිල්ලක් වගේ කරනවා නම් ඔයාට නිදහස් අතින් තමන්ට අවශ්‍ය මෝස්තරය නිර්මාණය කරගන්නට පුළුවන්, ඇඳ ගන්නට පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද දැන් මේක පිටපත් වෙලා තියෙන්නේ කියලා. අපේ නිර්මාණය කරන්නට යන රෙදි කැබැල්ල මත මෙන්න මේ ආකාරයට තමයි අපිට අවශ්‍ය මෝස්තරය දැන් පිටපත් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ බතික් නිර්මාණය සඳහා අවශ්‍ය කරන වැක්ස් එක එහෙම නැත්නම් ඉටි මිශ්‍රණය සකස් කරගන්නේ කියලා. ඉතින් මේ ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මුලින්ම අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ටික තමයි මේ තියෙන්නේ. පැරෆින් ඉටි, මී ඉටි, ඒ වගේම තමයි ගම් රොසින්. ඉතින් ඔයාලට පුළුවන් නම් මේ වර්ගයේ ගම් රොසින් එකක් හොයාගන්න. ඉතාමත් හොඳ වර්ගයේ ගම් රොසින් එකක් මේක. ප්‍රමිතිය අතින් ඉතාමත් ස්තරම් වර්ගයේ ගම් රොසින් එකක්. ඉතින් මේ දේවල් ඔයාලට ඉතාමත් පහසුවෙන් සිංහල බෙහෙත් බඩු වෙළඳ සැලකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි මුලින්ම කරන්නේ මේ පැරෆින් ඉටි ටික ඉතාමත් කුඩා කෑලි වලට කඩලා එකතු කර ගැනීමක් සිද්ධ කරනවා මේ භාජනයට. ඉතින් මේ කොහොමද කරන්නේ, මේවා කරන්නේ ඇයි, මේ විදිහට කුඩා කෑලි වලට කඩන්නේ ඇයි කියන එක පිළිබඳව මම වීඩියෝස් කරලා තියෙනවා ඔය කට්ටියට. ඉතින් මේ වීඩියෝ වල ලින්ක් එක මම පල්ලෙහෙන් දාලා තියන්නම්. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඒ ගැන දැනුම ලබා ගන්නට මේ පිළිබඳ පළවෙනියට බලන කෙනෙක් නම්. ඉතින් මේ ආකාරයට අපි ඉටි ටික සකස් කරගෙන ඉවරයි. ඊළඟට අපි කරන්නේ මේකට මී ඉටි එකතු කර ගැනීමක්. ඉතින් මී ඉටි වල ක්වොලිටි එක මොකක්ද කියන එක පිළිබඳවත් මම අර වීඩියෝ එකේම සඳහන් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ මී ඉටි එක කොයි වගේද කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේ ඉටි ප්‍රමාණ කොච්චරද දාන්න ඕනි කියන එක පිළිබඳවත් මම මේ වීඩියෝ එකේදී කරලා තියෙනවා. කපුර රෙද්දකට කොච්චර ප්‍රමාණයක්ද, කොටන් රෙද්දකට නම් ඒ වගේම තමයි සිල්ක් රෙද්දකට නම් කොච්චර ප්‍රමාණයක්ද භාවිතා කරන්නට ඕනි කියන එක සම්බන්ධයෙන්. දැන් අපි මී ඉටි සහ පැරෆින් ඉටි දෙකම සකස් කරගෙන ඉවරයි. දැන් මේකට අපි ගම් රොසින් එහෙමත් නැත්නම් අපි මේ රොසින් එකතු කර ගැනීමක් තමයි සිද්ධ කරන්නේ. ඒ වගේම කියන්නට ඕනේ මොකද මේ අපි මේ ඉටි එකතු කරේ පැරෆින් ඉටිත් එක්ක කියන එක සම්බන්ධයෙන්. මොකද මේ ඉටි වල ඉලාස්ටිසිටි ගතිය වැඩි කරගන්නට තමයි අපි මේ ඉටි එකතු කර ගැනීම සිද්ධ කරන්නේ පැරෆින් ඉටිත් එක්ක. එතකොට අපේ ඉටි එක හොඳට ඇදෙන ගතියක් ලැබෙන නිසා. ඉතින් මේ විදිහට සකස් කරගත්ත ඉටි එක අපිට උණු කරගන්නට සිද්ධ වෙනවා මේ ආකාරයේ ලිපක් මත තියලා. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන්නේ උෂ්ණත්වය පාලනය කරන්නට පුළුවන් ලිපක්. ඉතින් ඔයාට ඒ වගේ ලිපක් හොයාගන්නට අපහසුතාවයක් තියෙනවා නම් ඔයාට පුළුවන් ලාම් තෙල් ලිපක් භාවිතා කරන්න. මොකද ඈත අතීතයේ ඉඳන්ම පාවිච්චි කරේ ලාම් තෙල් ලිපක් නිසා ඒකේ උෂ්ණත්වය ඉතාමත් හොඳට පාලනය කරගන්නට පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ ඉටි එක වැඩි රත් වෙන්නේ නැති වෙන්න සාමාන්‍ය දියාරු ගතියට, ඒ කියන්නේ ඉටි එක උණු වෙන පදමට රත් වුනහම ඇති. ඔයාලට පේනවා ඇති දැන් ඉටි එක උණු වෙලා තියෙන විදිහ ඉතාමත් පැහැදිලි ඉටි ද්‍රාවණයක් තමයි ලැබිලා තියෙන්නේ. ඉතින් මේක තමයි අපි භාවිතා කරන්නේ අපේ මෝස්තරය ඉටි කර ගැනීම සඳහා. ඉතින් මේ දැන් මම ඔයාලට පෙන්නවුවේ දල අවබෝධයක් ගන්නට කොහොමද මේක සකස් කරගන්නේ ඉටි මිශ්‍රණය කියලා. ඉතින් මම මේ ඉස්සලා
පිටපත් කරගත්ත ඉටි එක ඉස්සලා පිටපත් කරගත්ත මෝස්තරය ඉටි වලින් ආවරණය කරා මේ ආකාරයට. ඔයාලට පේන්න ඕනවට මම ටිකක් ලයින් ටික ඝනකමට තමයි, ඒ කියන්නේ පළල් වලට තමයි ඉටි කරගත්තේ ඔය කට්ටියට පැහැදිලිව පේන්නට ඕනි නිසා. මොකද මේ පිළිබඳව ඔය කට්ටිය පළවෙනියට කරන නිසා. නැත්නම් ඔයාලට පුළුවන් මේක ටූල් එකක් භාවිතෙන්, බතික් කිරීමේදී භාවිතා කරන ටූල්ස් තියෙනවා, ඉටි කිරීමේදී ගන්න ටූල්ස්. ඒ ටූල් එකක් භාවිතෙන් තමයි මේක ඉටි කර ගැනීම සිද්ධ කරන්නේ. සාමාන්‍ය ඉටි ලයින් එකේ ඝනකම මිලිමීටර් 2ක් පමණ වෙන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ ඩයි එක සකස් කරගන්නේ Java බතික් සඳහා අවශ්‍ය කරන කියලා. ඉතින් මම ගිය වීඩියෝ එකේදී ඔය කට්ටියට කිව්වා කොහොමද සකස් කරගන්නේ කියලා. අපි කරන්නේ ලුණු තේ හැඳි එකකට සෝඩා ඇෂ් තේ හැඳි එකක්, ඒ වගේම තමයි ඩයි තේ හැඳි එකක් එකතු කර ගැනීමක් තමයි සිද්ධ කරන්නේ. ඉතින් මේ දේවල් එකතු කරගෙන හොඳින් මිශ්‍ර කර ගැනීමක් සිද්ධ කරන්නට ඕනේ මේ ආකාරයෙන්. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මම මේකට ලුණු තේ හැන්දයි සෝඩා ඇෂ් තේ හැන්දයි ඩයි තේ හැන්දයි එකතු කරගත්ත. දැන් මේ ටික මම මේ ආකාරයෙන් මිශ්‍ර කර ගැනීමක් සිද්ධ කරනවා. ඉතින් මේ ආකාරයට මිශ්‍ර කරගෙන අපි මේක දිය කරගන්නේ උණු වතුර භාවිතා කරලා. ඔයා කිසිම විටක ඇල් වතුර භාවිතා කරන්නට එපා. මේ ඩයි එක මිශ්‍ර කරගන්නට හැම වෙලෙම නටන උණු වතුර භාවිතා කරන්න. මේ ආකාරයෙන් ඔයාලට පේනවා දැන් ඩයි එක හොඳට මේ වතුරත් එක්ක මිශ්‍ර වෙලා ඩයි එකේ පැහැ ලැබෙනවා. ඉතින් මේ ආකාරයට ඔයාලට පුළුවන් ඩයි එක සකස් කරගන්න. ඉතින් මේ ඩයි එක සකස් කරගන්නේ කොහොමද කියන එකත් පිළිබඳව මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකෙදි මම වැඩිදුර විස්තර කතා කරලා තියෙනවා. මොකද්ද ඇයි මෙහෙම උණු වතුරෙන් මිශ්‍ර කරගන්නේ, ඉතින් කොහොමද ඒක කරගන්නට ඕනි, කොච්චර ප්‍රමාණද ඉස්සලා දාන්න ඕනි කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේ පිළිබඳවත් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකට ගිහිල්ලා වැඩිදුර අධ්‍යයනයක් කරන්න. ඉතින් මේ ආකාරයට මම ඩයි එක සකස් කරගෙන ඉවරයි. නමුත් මේ ඩයි එකට අත්‍යවශ්‍යම ද්‍රව්‍යයක් තියෙනවා. ඒ තමයි VIP. එහෙමත් නැත්නම් අපි කියනවා මේකට ඩයි ඔයිල් කියලා හඳුන්වන්නේ. මේ VIP වලටම තමයි එකම ද්‍රව්‍යයට අපි ඩයි ඔයිල් එහෙමත් නැත්නම් VIP කියලා හඳුන්වනවා. ඉතින් මේක ෆික්සර් එකක් විදිහට තමයි අපි භාවිතා කරන්නේ. ඉතින් රෙද්දට හොඳට ඩයි එක උරලා අල්ලන්න තමයි ඩයි එක හයි වෙන්න තමයි අපි මේ ෆික්සර් එක යොදන්නේ. ඉතින් මේ ආකාරයට දැන් මම VIP යොදලා මේ විදිහට ඩයි එක සකස් කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ මෝස්තරයට අවශ්‍ය කරන වර්ණ ටික මේ ආකාරයට සකස් කරන්න. ඉතින් එහෙනම් අපි ඊළඟට බලමු කොහොමද මේ අපි සකස් කරගත්ත මෝස්තරය වර්ණ ගන්න කියලා. ඉතින් වර්ණ ගන්නට පෙර අපි මේකේ ඉටි ලයින්ස් ටික ඇඳගත්තා. අවුට්ලයින් ටික ඇඳගත්තා ඉටි වලින්. ඊට පස්සේ මේක වතුර වලින් මේ ආකාරයෙන් පොඟවා ගැනීම සිද්ධ කරනවා. ඉතින් ඔයා මගේ ෆෝෂන් ඩයි පිළිබඳ වීඩියෝ එක බැලුවා නම් ඔයාට අනිවාර්යයෙන්ම දැනුමක් ඇති ඇයි මේ වතුර වලින් අපි මේක පොඟව ගන්න කියලා. මේ වතුර වලින් පොඟව ගැනීම තුලින් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ මේ ඩයි එක හොඳට රෙද්දට කාවද්දලා අල්ලගන්න. ඒ කියන්නේ හොඳට කාවැද්දීමක් වර්ණ හොඳට කාවැද්දීමක් සිද්ධ කරන්න තමයි මේ ආකාරයෙන් අපි රෙද්ද පොඟවා ගැනීමක් සිද්ධ කරන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ අවශ්‍ය තැන් අවශ්‍ය වර්ණ වලින් වර්ණ ගන්න. වර්ණ ගන්නවා ගන්නදී අනිවාර්යයෙන්ම කරන්නට ඕනි දෙයක් තියෙනවා. ඒ තමයි අපි ඉස්සලම වර්ණ ගන්නවන්නට ඕනි අඩුම පැහැ. ඒ කියන්නේ තද වර්ණ නෙමෙයි ඉස්සලම අපි වර්ණ ගන්නවන්නට ඕනි. තමත් ලා වර්ණ වල ඉඳන් තද වර්ණ වලට තමයි අපි වර්ණ ගැනීම සිද්ධ කරන්නට ඕනි. ඉතින් Java බතික් කලාව කියන්නේ බතික් කලාව තුළ අනු බතික් කලාවක් විදිහට පින්තාරු බතික් කලාවක් විදිහට තමයි හඳුන්වන්නේ Java බතික් කලාව. ඉතින් මෙහිදී වර්ණ ගැනීම සිද්ධ කරන්නේ ඩයි බාත් වල ගිල්වලා නෙමෙයි පින්සල් මගින් වර්ණ ආලේප කිරීම තුළින්. ඉතින් ඔයාලට දැන් පැහැදිලිව පේනවා ඇති මම මේ ආකාරයට පින්සලෙන් මට අවශ්‍ය තැන්වල ලා වර්ණ ගල්වා ගැනීමක් සිද්ධ කරනවා. ඉතින් ඔයාටත් පුළුවන් මේ ආකාරයට ඉතාමත් අලංකාර විදිහට ඔයාගේ නිර්මාණශීලී හැකියාවත් එක්ක ඔයාට පුළුවන් ඉතාමත් පහසුවෙන් මේ වර්ණ ගන්වා ගැනීම සිද්ධ කරන්නට තමන්ට අවශ්‍ය ස්ථානවල. ඉතින් මේ ආකාරයට ලා වර්ණ ගැන්වීමෙන් අනතුරුව තමයි අපි තද වර්ණ වලට යන්නේ. ඉතින් අපි බලමු මේ ලා වර්ණ ගැල්වීමෙන් පස්සේ කොහොමද තද වර්ණ අපි ගල්වන්නේ මේ බතික් නිර්මාණය සඳහා කියලා. ඉතින් මම මේ ආකාරයෙන් මට අවශ්‍ය ස්ථානවල විතරක් ලා වර්ණ ගැන්වීම සිද්ධ කරනවා මේ ආකාරයට. මම මිත්‍යෙක් වීඩියෝ එකේ කියපු දේවල් ඔයාලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. ඉතින් දැන් මම මේ තැන්වල ගාන්නට ඕනි තද වර්ණ ටික මට ගල්ව ගන්නට ඕනේ. තද වර්ණ ටික මේ විදිහට මම එකතු කිරීමක් සිද්ධ කරනවා. ඉතින් ඔය කට්ටියට දැන් පැහැදිලිව පේනවා ඇති මේ වර්ණ ටික මේ විදිහට මම එකතු කරගන්නවා. මේ ආකාරයට මට අවශ්‍ය ස්ථානවල මම තද වර්ණ ගල්වා ගැනීමක් සිද්ධ කරනවා.
ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ ආකාරයට තද වර්ණ ටික ගල්වගෙන ඊළඟට මම කරන්නේ මේකේ අවුට්ලයින් එක මේ විදිහට මට අවශ්‍ය නිසා මම වර්ණ ගන්නවා. ඉතින් ඔයාලට අවශ්‍ය නැත්නම් මේ විදිහට අවුට්ලයින් එක වර්ණ ගැනීමක් සිදු කරන්නට ඕනේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකෙදි මම වතුර ටිකක් වැඩියෙන් භාවිතා කරනවා. ඒ හින්දා මේක ෂේඩ් වෙලා යනවා. ඒ කියන්නේ මුල් කොටස තද ගතියටත් ඉන්පස්සේ ක්‍රමක්‍රමයෙන් වර්ණය අඩු වෙලා යන විදිහට ෂේඩ් වෙලා යනවා. ඉතින් ඔයාලට පැහැදිලිව පේනවා ඇති මේ නිර්මාණය. ඉතින් ඒ වගේම තමයි මේ නිර්මාණය කරගෙන ඉවර වෙලා අපිට පුළුවන් තද වර්ණයකින් මේක වටේට වර්ණ ගන්නට. ඉතින් මම මේ නිර්මාණය කරලා පෙන්නන්නම් ඔය කට්ටියට කොහොමද මේ වර්ණ ගන්නවා ගැනීම සිද්ධ කරන්නේ කියලා. ඉතින් මම මේ අවුට්ලයින් එක එහෙමත් නැත්නම් මේ නිර්මාණය වටේට මට අවශ්‍ය විදිහට මේ වර්ණ ගන්නවා ගැනීමක් තමයි සිද්ධ කරන්නේ. ඉතින් ඔයාලට පැහැදිලිව පේනවා මෙතන ෂේඩ් වෙලා යනවා. ඊටමත් අලංකාර විදිහට මේකේ වර්ණ සංයෝජනේ සිද්ධ වෙන විදිහ. ඉතින් දැන් ඔයාලට පේන්නේ මේ මං එළිය පැත්ත තද වර්ණයකින් වර්ණ ගන්නලා ඉවරයි. ඉතින් මේ තියෙන්නේ සම්පූර්ණයෙන් වර්ණ ගන්නලා ඉවර කරපු නිර්මාණ. ඔයාලට පේනවා ඇති මේ ඉටි වලින් ආවරණය වෙච්ච කොටස් තමයි සුදු පහෙන් දක්නට ලැබෙන්නේ. ඒ වගේම මේ වටේ තියෙන ටික නම් මම තියපු ටිකක් ඉතුරු කරපු ටිකක් තමයි මේ තියෙන්නේ සුදු පාටට. ඉතින් ඒක මට අවශ්‍ය නිසා මම ඉතුරු කරගත්තා. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට ඔයා නිර්මාණ කරගෙන යද්දී ඔයාගේ දක්ෂතාවය මත මේ ආකාරයට වර්ණ ගන්න. ඉතින් මේ වටේ මම තද පැහැයෙන් වර්ණ ගන්න ගත්තා. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද Java Batik නිර්මාණයක් සඳහා සෝඩියම් සිලිකේට් ආලේප කරන්නේ සහ Java Batik නිර්මාණයක් අවසන් කරන්නේ කොහොමද කියන එක පිළිබඳව ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු. ඒත් එක්ක ඔබට සුබ දවසක්.